ගැහැණු දරුවන්ගේ කන්‍යා පටලය නැවත සැකසීම පිළිබඳව තවදුරටත් ටිකක් කතා කරන්නට මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙනවා. දැන් අපට නිතර දෙවේලේ අහන්නට ලැබෙන කාරණාවක් ගැන නොකියාම බෑ. දැන් ගැහැණු ළමයෙකු සහ පිරිමි ළමයෙකු අතර පවතින සම්බන්ධකම් ආදර සම්බන්ධකම නොයෙකුත් හේතු නිසා නැති වෙලා යන්නට පුළුවන්. සාමාන්‍යයෙන් ලංකාවේ අපට අහන්නට ලැබෙන එක්තරා සංසිද්ධියක් තිබෙනවා. මේ ගැහැණු ළමයා ඇවිල්ලා කියනවා අනේ එයා මාව රැවට්ටුවා කියලා. දැන් පිරිමි ළමෙක් ගැහැණු ළමයාත් එක්ක යාළු වෙලා කලක් සම්බන්ධකමක් පවත්වා ගන්නවා. මුලදී නම් ඉර දෙන්නම් හද දෙන්නම් ආදරේ යනාදී නොයෙකුත් බස් ප්‍රකාශ කෙරුවට පහු වෙනකොට යම් යම් හේතු නිසා මෙම සම්බන්ධකම එපා වෙලා ඊට පස්සේ යම් යම් හේතු පෙන්නලා මෙම සම්බන්ධකම ඉවර කරනවා. ඒ අවස්ථාවේදී ගැහැණු ළමයාට හිතෙනවා අනේ මාව මේ පුද්ගලයා රැවට්ටුවා කියලා. සමහර විට අදහන් හේතු කියයි, සමහර විට දෙමාපියන්ගේ හේතු කියයි, මොනවා හරි හේතුවක් කියලා මේ සම්බන්ධකම පිරිමි ළමයා නතර කරපුවම අර අසරණ ගැහැණු ළමයා බොහොම අපහසුකාරී තත්වයකටපත් වෙනවා. මොකද මේ වෙනකොට කන්‍යා භාවය අහිමි වෙලා නිසා. මේ වාගේ ගැහැණු ළමයි සමහර විට කසාද බඳින්නට කැමැත්තක් නැහැ. ඉතින් තමුන්ගේ කසාද බඳින විවාහ මංගල්‍ය එහෙමත් නැත්නම් මනමාලේක්ව බැලීම මේ උදවිය ප්‍රමාද කරනවා. සමහර විට අවුරුදු ගණන් ප්‍රමාද කරනවා. ඉතින් දෙමාපියන් හෝ වෙන කවුරු හරි දන්නෙත් නැහැ ඇයි මේ ප්‍රමාද කරන හේතුව කියලා. නමුත් අවසානයේදී කාට හරි කියනවා මෙන්න මේකයි ප්‍රශ්නේ, මගේ කන්‍යාභාවය අහිමි වෙලා තියෙන්නේ. මොකද පළවෙනි FR එකේදී ඒ හිටපු එක්කෙනා මාව දාලා ගියා. යනාදී හේතු මේගොල්ලෝ කියා පානවා. ඉතින් දැන් ගැටලුව වන්නේ මේ කන්‍යාභාවය අහිමි වෙලා තිබෙන එකයි. ඉතින් මොකද කරන්නේ මේකට? ඉතින් මෙච්චර මේ වද විඳින්නට, මේ ડિප්‍රෙස් වෙන්න, එහෙම නැත්නම් අවපාතයන් නැති කරගන්න, එහෙම නැත්නම් පණ නහ ගන්න අවශ්‍ය නැහැ. කසාද බඳින්න නැතුව ඉන්න අවශ්‍යත් නැහැ. මේ කන්‍යාභාවය නැවත සාදාගත්තාම මේ වැඩේ ඉවරයි.